අඟල් 3 ඩයමීටර් එකේ කප් බ්‍රෂ් වර්ග ටික ගැන තමයි අද චුට්ටක් ඔයාලට අඳුන්වලා දෙන්න යන්නේ. මේකේ ක්‍රිම්ප් කියන එක තියෙනවා. ක්‍රිම්ප් කප් බ්‍රෂ් එක. ආයෙ තියෙනවා ට්විස්ටඩ් අයන් කප් බ්‍රෂ් එක. ඒකෙත් නට් සයිස් එක අඟල් 4ට ග්‍රයින්ඩර් එකට තියෙනවා, අඟල් 4.5 ග්‍රයින්ඩර් එකට තියෙනවා. ඩයමීටර් එක අඟල් 3, කප් බ්‍රෂ් එක සයිස් එක අඟල් 4 ග්‍රයින්ඩර් එකට එන කප් බ්‍රෂ් එක. ක්‍රිම්ප් කියන කප් බ්‍රෂ් වර්ගය මේක. ඊළඟට තියෙනවා ඒකෙම 4.5 කියන සයිස් එක. මේකේ මෙන්න මේ ඩයමීටර් තමයි අපි අඟල් 3 කියලා කිව්වේ. මේක නට් එක 4.5 ග්‍රයින්ඩර් එකට එන ක්‍රිම්ප් කප් බ්‍රෂ් එක. ඒ කියන්නේ ට්විස්ටඩ් අයන්. ඒකෙත් මේ 4 4.5 වර්ග දෙකටම එනවා. මෙන්න මේ ඩයමීටර් එක අඟල් 3, මේ තියෙන්නේ නට් සයිස් එක 4 4 ග්‍රයින්ඩර් එකට එන ට්විස්ටඩ් අයන් කප් බ්‍රෂ් එක. ආයෙ තියෙනවා ඒකෙම අඟල් 4.5 සයිස් එක. 4.5 සයිස් එකෙත් මෙන්න මේ ප්‍රමාණය අඟල් 3ක් එන්නේ. මේ තියෙන නට් සයිස් එක 4.5 ග්‍රයින්ඩර් එකට එන කප් බ්‍රෂ් එක. මෙන්න මේ කප් බ්‍රෂ් වර්ග දෙකම අපෙන් දැන් මිලදී ගන්න පුළුවන්. අපි ඇවිල්ලා ආරි පාල මහගෙදර.